ආයුබෝවන් සියලු දෙනාටම මේ පණිවිඩය දෙන්නේ මට පුළුවන් දැන් මේ දවස්වල අවතැන් වෙලා ඉන්නවා එක්කෝ නාය ගිහිල්ලා ඉඩම් පිටින්ම නාය ගිය සහ නිවාස අහිමි වෙච්ච කට්ටිය ඉන්නවා නම් පවුල් තුනකට වගේ මට දෙන්න පුළුවන් තෙල්දෙනිය නුවර තෙල්දෙනියේ නිවාස තුනක් දෙන්න පුළුවන් පවුල් තුනකට වගේ. එහෙම කවුරු හරි ඉන්නවා නම් මේ මාව සම්බන්ධ කරගන්න මම පල්ලෙහෙන් දාන්නම් මගේ නම්බර් එක. කවුරු හරි සම්බන්ධ කරගන්න මේ අසරණ වෙච්ච පවුල් තුනක් ඉන්නවා නම් එහෙම නිවාස අහිමි වෙච්ච සහ ඉන්න තැනක් නැති දැනට ඒ වගේම ඉඩමක්වත් නැති ඉඩම් ඔක්කොම නාය ගිය කවුරු හරි පවුල් එහෙම ඉන්නවා නම් එහෙම පවුල් තුනකට මට දෙන්න පුළුවන් දැනට නිවාස තුනක්. ඒ වගේම එයාලට රැකියාවකුත් දෙන්න පුළුවන්, කැමති කාලයක් ඉන්න පුළුවන්, එයාලට කැමති කාලයක් ඉන්න පුළුවන්. එයාලට රැකියාවත් හදලා දෙන්න පුළුවන්. ඉන්නවනම් කවුරු හරි එහෙම ඉන්නවනම් මාව සම්බන්ධ කරගන්න.